WHAT what. How to use what. what භාවිතා කරන්නේ කොහොමද? පාඩමට ගිහින් බලමු. We can use what to ask for information about things and actions. මෙතන පෙන්නලා දෙන්නේ අපිට what භාවිතා කරන්න පුළුවන් අවස්ථාවක් පිළිබඳව. ක්‍රියාකලාපයන් සම්බන්ධව, දේවල් සම්බන්ධව තොරතුරු දැන ගැනීම සඳහා ප්‍රශ්න ඇසීමට what භාවිතා කරන්න පුළුවන්. අපි බලමු මේ කොහොමද භාවිතා කරන්න කියලා. What do you want? ඔයාට මොනවද ඕන? අන්න අවශ්‍ය දෙයක් සම්බන්ධව අහනකොට what භාවිතා කරන්න පුළුවන්. What do you want? ඔයාට මොනවද ඕන? Next one. What's she doing? ඇය මොනවද කර ඉන්නේ? What's she doing? ඇය මොනවද කර ඉන්නේ? අන්න යම් කිසි කෙනෙක් කරන ක්‍රියාවක් සම්බන්ධව ඒක මොකක්ද කියලා අහද්දී what භාවිතා කරන්න පුළුවන්. Next one. What time are you leaving? ඔයා කීයටද යන්නේ? එතනත් ක්‍රියාවක් සම්බන්ධව action එකක්. ඔයා කීයටද යන්නේ? මෙන්න මේ විදිහට යම් කිසි කෙනෙක් කරන දෙයක් හෝ එහෙම නැත්නම් යම් කිසි දෙයක් සම්බන්ධව ප්‍රශ්නයක් අහනකොට what භාවිතා කරලා ප්‍රශ්න අහන්න පුළුවන්. තොරතුරු දැනගන්න, විස්තර දැනගන්න ප්‍රශ්න අහන්න පුළුවන්. We can also use what in indirect questions. අපිට indirect questions වලදීත් මේ what භාවිතා කරන්න පුළුවන්. කොහොමද බලමු අපි මේක භාවිතා කරන්නේ? She asked me what my address was. ඇහුවා මගේ address එක මොකක්ද කියලා. දැන් බලන්න මෙතන ඍජුවම ඇයගෙන් what my address කියලා අහන්නේ නැහනේ. එතන ඇය මගේ address එක මොකක්ද කියලා ඇහුවා කියලා නැවත ප්‍රකාශ කරනවා. එතකොට ඍජු ප්‍රශ්න ඇසීමක් නෙමෙයි. මෙන්න මේ වගේ අවස්ථාවවලදී අපිට what භාවිතා කරන්න පුළුවන්. Next one. I wonder what Suraj is doing these days. මම කල්පනා කරන්නේ සුරාජ් මේ දවස්වල මොනවද කරන්නේ කියලා. මෙතනත් බලන්න සුරාජ් මේ දවස්වල මොනවද කරන්නේ කියලා මම කල්පනා කරන්නේ. එතනත් සුරාජ්යෙන් අහන්නේ සුරාජ් මොනවද කරන්නේ කියලා. මෙයා කල්පනා කරනවා සුරාජ් මොනවද මේ දවස්වල කරන්නේ කියලා. එතන ඍජු ප්‍රශ්න ඇසීමක් නෙමෙයි. කෙලින්ම සුරාජ්යෙන් අහන්නේ. මෙයා what භාවිතා කරලා මොනවා සුරාජ් මේ දවස්වල කරනවා ඇතිද කියලානේ කල්පනා කරන්නේ. මෙන්න මේ වගේ අවස්ථාවලත් අපිට what භාවිතා කරන්න පුළුවන්. What meaning please repeat. අනේ ආයෙත් කියන්න කියන අවස්ථාවවලදීත් what භාවිතා කරන්න පුළුවන්. We can use what in informal situations to ask someone to repeat something if we don't hear it or understand it. අන්න බලන්න මෙතන පැහැදිලි කරනවා අපිට පුළුවන් informal. ඒ කියන්නේ සාමාන්‍ය අවස්ථා. ඒ කියන්නේ යාළුවොත් එක්ක, නෑදෑයොත් එක්ක, ගෙදර දොර අයත් එක්ක වගේ කතා කරද්දී informal ඒ කියන්නේ සුවිශේෂී කතාවකදීත් නෙමෙයි මෙතන කියන්නේ. ඒ වගේම වැදගත් පුජ්‍යලයොත් එක්ක වැදගත් විදිහට කතා කරන අවස්ථාවෙදිත් නෙමෙයි. සාමාන්‍ය අවස්ථාවවලදී අපිට කෙනෙක්ගෙන් ඒක ආයෙත් කියන්න කියලා අපිට හරියට ඇහුනේ නෑ කියලා කියන්න. අපි හරියට තේරුම් ගත්තේ නෑ කියලා කියන්න what භාවිතා කරන්න පුළුවන්. අපි කොහොමද බලමු මේක භාවිතා කරන්නේ. Do you get the paper? ඔයා paper එක ගත්තද? ඔන්න A කියන කෙනා අහනවා do you get the paper කියලා. දැන් B කියන කෙනාට මේක ඇහුනේ නැහැ. ඊට පස්සේ B කියන කෙනා කියනවා sorry what? සමාවෙන්න මොකද්ද? දැන් බලන්න මෙතන වරහන් ඇතුලේ පැහැදිලි කරලා තියෙනවා sorry alone would be more polite. ඒ කියන්නේ sorry කියන එක තනිවම ඇසුවොත්. ඒ කියන්නේ do you get the paper? ඔයා paper එක ගත්තද? එතකොට ඇහෙන්නේ නැහනේ. ඒ වෙලාවට sorry what භාවිතා කරන්නේ නැතුව sorry කියලා විතරක් ඇහුවොත් ඒක ගොඩක් ආචාරශීලී කියනවා. ඒ කියන්නේ අපිට ගුරුවරයෙකුගෙන් ඒ වගේම වැදගත් පුජ්‍යලයෙකුගෙන් කාගෙන් හරි අහන්න. ඒ වගේ අවස්ථාවල sorry ෆෝන් එකෙන් කෝල් එකක් එනවා. අපිට ඒක තේරෙන්නේ නැහැ. sorry අන්න ඒ වගේ අවස්ථාවල sorry පමණක් භාවිතා කිරීම ගොඩක් polite කියලා කියනවා. ඔයගොල්ලන්ටත් පුළුවන් කතා කරද්දී හිතමු මීටින් එක කියලා වැදගත් මීටින් එක. ඔයාට තේරුන්නේ නැහැ කියපු දේ. ඒ වෙලාවට sorry කෝල් එකක් එනවා. ඒක තේරුන්නේ නැහැ කියපු දේ. sorry මෙහෙම අහන්න පුළුවන්. වැදගත්. නමුත් ගෙදර අයත් එක්ක යාළුවොත් එක්ක වගේ කතා කරද්දී කෙලින්ම මොකද්ද කියලා අපි සිංහලෙන් අහන්නේ මොකද්ද? අන්න ඒ වගේ what කියලා අපිට අහන්න පුළුවන්. ඒ කියන්නේ අනේ ආයෙත් කියන්න කියන අර්ථය තමයි එතන එන්නේ. මොකද්ද? ඇහුනේ නැහැ. ආයෙත් කියන්න වගේ අර්ථයක් තමයි මොකද්ද කියලා අහන එකෙන් what කියලා අහන එකෙන් එන්නේ.
ඔන්න නැවතත් ඒ මේ ප්‍රශ්නය අහනවා කොහොමද? Do you get the paper? ඔයා paper එක ගත්තද? B කියන කෙනාට ඔන්න ඇහෙනවා ඒක. මොකද එයා sorry what කියලා කියවනේ. ඒ කියන්නේ ආයෙත් කියන්න කියන අර්ථයක් නෙතන තියෙන්නේ. ඇහුන්නේ නැහැ කියන එක ඇඟෙව්වනේ එයා. ඒ වෙලාවට ඔන්න Bට ඇහෙනවා B උත්තර දෙන්න. Oh yes, it's in the kitchen. ඔව්. ඒක kitchen එකේ. මෙන්න මේ විදිහට අනේ ආයෙත් කියන්න මට ඇහුනේ නැහැ කියනවා වගේ අර්ථයක් දෙන්න මොකද්ද කියලා අහන්න ඇහුනේ නැති බව අඟවන්න what භාවිතා කරන්න පුළුවන්. With whatever and what on earth. Whatever සහ what on earth සමග කොහොමද මේ what භාවිතා කරන්නේ කියලා අපි බලමු. We can ask emphatic questions using whatever or what on earth to express shock or surprise. අපිට මේ what කියන එක යොදාගෙන whatever කියන එකේ what තියෙනවා. what on earth කියන එකේ what තියෙනවා. මෙන්න මේ whatever සහ what on earth යොදාගෙන අපිට ප්‍රකාශ ඉදිරිපත් කරන්න පුළුවන්, ප්‍රකාශ කරන්න පුළුවන් අපිට යම්කිසි කම්පනයක්, ඒ වගේම උද්වේගකර අවස්ථාවක් ආවහම, ඒ වගේම පුදුමයක්, මවිතයක් සිද්ධ වෙන අවස්ථාවලදී whatever සහ what on earth භාවිතා කරලා ප්‍රකාශ කරන්න පුළුවන් කියලා මෙතන පැහැදිලි කරලා තියෙනවා. අපි බලමු මේකේ සත්‍යතාවය මොකක්ද කියලා. What on earth is wrong with you? මෙතන බලන්න what on earth මොකක්ද දෙයියනේ? ඔයාට වෙලා තියෙන්නේ. අන්න what on earth. What on earth මේකෙන් අදහස් කරනවා මෙතන මොකක්ද දෙයියනේ? ඔයාට වෙලා තියෙන්නේ. මෙන්න මේ වගේ අවස්ථාවල what on earth යොදාගෙන අවධාරණයෙන් යුතු අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. Next one. What on earth are they fighting about? මොකටද දෙයියනේ? එහෙම නැත්නම් මොන එහෙකටද? What on earth කියන එක මෙතන මොකටද දෙයියනේ? එහෙම නැත්නම් මොන එහෙකටද ඒගොල්ලෝ ගහගන්නේ? මෙන්න මෙතන අවධාරණයෙන් යුතුව ප්‍රකාශ කරද්දී, එහෙම නැත්නම් කෙනෙකුට ෂොක් එකකට එහෙම ප්‍රකාශ කරද්දී හෝ මේ what on earth භාවිතා කරන්න පුළුවන්. එතනත් what භාවිතා වෙලා තියෙනවා. හොඳට බලන්න. දැන් what on earth කියන එකෙන් මොකටද දෙයියනේ? මොන එහෙකටද මේ අර්ථ ලබා ගන්න පුළුවන්. Next one whatever භාවිතා කරලා. Whatever I do, she says I can do better. මෙතන බලන්න whatever භාවිතා කරලා whatever I do. මම මොන දේ කරත් whatever මොන දේ කරත් she says අය කියනවා I can do better. මට වඩාත් හොඳින් කරන්න පුළුවන් කියලා. whatever I do මම මොන දේ කරත් මෙතන whatever කියන්නේ මොන දේ කියන අර්ථයට. එතකොට මෙන්න මේ විදිහට whatever භාවිතා කරලත් අපිට අවධාරණයෙන් යුතු ප්‍රකාශ විශේෂයෙන් අපිට අවධානය දෙන අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. What as a pronoun? pronoun එකක් ලෙස සර්වනාම පදයක් විදිහට what භාවිතා කරන්න පුළුවන්. We can use what as a pronoun to mean the things that. අපිට පුළුවන් what සර්වනාමයක් ලෙස භාවිතා කරන්න. කොහොමද අදහස් කරන්න දේ කියන අර්ථය අදහස් කරන්න පුළුවන් කියලා මෙතන පැහැදිලි කරනවා. බලමු කොහොමද කියලා ඒක. What we need to do is make a list of useful phone numbers. අපට කිරීමට තියෙන දෙය නම් ප්‍රයෝජනවත් දුරකථන නාමාවලියක් සකස් කිරීමයි. දැන් බලන්න මෙතන අපට කිරීමට ඇති දෙය. What we need to do. අපිට කිරීමට ඇති දෙය. බලන්න මෙතන thing දෙය කියන අර්ථය එනවා. ඒ වගේ අවස්ථාවල what භාවිතා කරන්න පුළුවන්. I can't decide what to buy for a birthday. මට ඇයගේ උපන්දිනය වෙනුවෙන් මිලදී ගන්න ඕන දේ තීරණය කරගන්න හිතාගන්න බෑ. දැන් බලන්න මෙතන ඇයගේ උපන්දිනය වෙනුවෙන් මිලදී ගන්න ඕන දේ. දෙය කියන අදහස එනවා. මම හිතනවා දැන් පැහැදිලි කියලා. මම තව එක උදාහරණයක් කියන්නම්. Do what I said. මම කීව දේ කරන්න. What I said. I said. මම කීව what දේ. What I said. මම කීව දේ do කරන්න. Do what I said. මම කීව දේ කරන්න. තවත් විදිහකට කියනවා නම් මම කීවේ මොකද්ද? ඒක කරන්න. අන්න ඒ වගේ මම කීව දේ කරන්න. Do what I said. මම කීව දේ කරන්න. මෙන්න මේ වගේ දේ කියන අර්ථය ගන්න what භාවිතා කරනවා කියලා මතක තියාගන්න. What for? අපි බලමු what for භාවිතා කරන්නේ කොහොමද කියලා. what යොදාගෙන we can use what for
in two ways. We can use it in informal situations to mean why. අපිට මේ what for යොදාගෙන ක්‍රම දෙකකට භාවිතා කරන්න පුළුවන්. informal අවස්ථාවලදී why කියන අර්ථය ගැනීමටත් මේ what භාවිතා කරන්න පුළුවන් කියලා කියනවා. අපි බලමු මේ කොහොමද භාවිතා වෙන්නේ කියලා. What do you phone her for? මොකටද ඔයා ඇයට කෝල් කරේ? දැන් බලන්න මෙතන මොකටද, මොකක් සඳහාද, මොකක් වෙනුවෙන්ද කියන අර්ථය ලබා ගන්න. මොකටද ඔයා ඇයට කෝල් කරේ? informal අවස්ථාවේදී what do you phone her? ඇයි ඔයා එයාට කෝල් කළේ? ඇයි ඔයා ඇයට කෝල් කරේ කියන අර්ථය ලබා ගන්න why කියලා යොදා ගන්න අවස්ථාව what for භාවිතා කරලත් යොදා ගන්න පුළුවන් කියන එක තමයි මෙතන පැහැදිලි කරලා දෙන්නේ. මං හිතනවා දැන් පැහැදිලි කියලා මේක. ඒ වගේම මේ what for භාවිතයේ තවත් අවස්ථාවක් තියෙනවා. We can also use what for to ask about purpose of something. ඒ කියන්නේ දෙයක අරුත කුමක්ද, අදහස කුමක්ද කියලා විමසන්නත් මේ what for භාවිතා කරන්න පුළුවන් කියනවා. ඒ කියන කෙනා අහනවා what's that button for? අර බටන් එක තියෙන්නේ මොකටද? what for? මොකක් සඳහාද, මොකක් වෙනුවෙන්ද කියන අර්ථය. මොකටද? වරහන් ඇතුලේ විස්තර කරලා තියෙනවා what is the purpose of that button? මොකද්ද ඒ බටන් එකේ තියෙන අදහස, අරමුණ මොකද්ද ඒ බටන් එක දැමීමෙන් කියන එක තමයි අහන්නේ යා. B කියන කෙනා උත්තර දෙනවා it's the on off switch for the computer. ඒක කම්පියුටරයට තියෙන on off switch බටන් එක කියලා B කියන කෙනා උත්තර දෙනවා. what typical errors. මේ what සම්බන්ධව තියෙන සාමාන්‍ය වැරදි මොනවද කියලා බලමු. do not use what for these meanings. මේ වගේ අරුත් ගැනීම සඳහා what භාවිතා කරන්න එපා කියනවා. බලමු මොනව සඳහාද කියලා. ඇත්තටම මේක ලොකුවට ඔයගොල්ලෝ හිතන්න දෙයක් නෙමේ. සර්වනාම පාඩම් මාලාවක් මම කරලා තියෙනවා. ඒක ප්ලේලිස්ට් වල තියෙනවා, බලන්න. ඒක බැලුවාම ඕගොල්ලන්ට මේ පිළිබඳව පැහැදිලි වෙයි. මම එකක් මෙතන පෙන්නලා දීලා තියෙනවා මෙන්න මේ විදිහට. I'm very happy that you can come and visit us. ඔයාට ඇවිල්ලා අපිව හම්බ වෙන්න පුළුවන් කියලා මම ගොඩක් සතුටු වෙනවා. දැන් මේ වගේ අවස්ථාවල happy what you can come කියලා මෙන්න මෙහෙම that දැමිය යුතු තැන what දාන්නේ නැහැ කියලා තමයි මෙතන කියන්නේ. මේ වගේ අවස්ථා පැහැදිලි කරගන්න ඔයගොල්ලෝ සර්වනාම පිළිබඳව හොඳට ස්ටඩි කරන්න. හොඳට මතක තියාගන්න මෙන්න මේ සර්වනාම පාඩම් පිළිබඳව අවබෝධයක් නැත්නම් ඔයගොල්ලන්ට ඉංග්‍රීසි භාෂාව පිළිබඳවත් හරි හැටි අවබෝධයක් නැහැ. ඒ නිසා නොවරදවාම ප්ලේලිස්ට් වල ඇති සර්වනාම පාඩම හොඳින් බලන්න, හොඳින් ඉගෙන ගන්න, හොඳින් ස්ටඩි කරන්න. එහෙම වුණොත් ඔයගොල්ලන්ට මේ ගැටලු විසඳෙනවා. පොත් කියව ගන්න, කතා කරන්න හරිම පහසුයි. එහෙමනම් channel එක subscribe කරපු නැති අය මතක් කරලා subscribe කරගෙන අනිත් අයටත් බලන්න share කරමු. See you in the next video.